සුබ සන්ධ්‍යාවක් ක්‍රීඩාලෝලී මිත්‍ර මිත්‍රයනි. දැන් අපි ඉන්නේ මේ අබුඩාබි රටේ අල් සහමා නගරයේ තිබෙන ක්‍රීඩා පිටියේ. ඇත්ත වශයෙන්ම මේ මොහොතේ තරම් හොඳ කාලගුණයක් තියෙනවා. නමුත් වියලි කාලගුණයක් තියෙන්නේ. සෙල්සියස් අංශක 38ට 40ට වගේ තියෙන තත්ත්වයක් තමයි තියෙන්නේ පෙන්නුම් කරන්නේ. ඔව්, පන්දුවක් යවනවා. ඔව්. ඔව්. එක ලකුණක් කරා ඉතින් මාරු කරගන්නවා. දැන් මේ මොහොතේ තරගයක් පැවැත්වෙමින් තිබෙනවා. ඒ අතරේ අපි තීරණය කරා ප්‍රසංග මල්ලි මමයි සුපුරුදු පරිදි ක්‍රීඩා තරගය නැරඹීම සඳහා එන්න. ප්‍රසංග මල්ලිත් මේ අයිනක පොඩ්ඩක් වාඩි වෙලා තරගයේ සිරි නරඹමින් සිටින අතරතුරේදී ඉතාමත් රස්නේ වියලි කාලගුණයක් තියෙන රස්නේ ගතියක් තියෙනවා. හැබැයි ක්‍රීඩාවට උචිත කාලගුණයක් කියලා කියන්න පුළුවන්. මද සුළඟකුත් තියෙනවා. බලමු මීළඟ පන්දුව. මේ අවස්ථාවේ ලකුණු 10කට කඩුළු දෙකක් ගිහින් තියෙන්නේ. ලකුණු 10 කඩුළු දෙකක් බිඳ වැටි යවමින් පවතින්නේ තරගයේ දෙවන පන්දු වාරය. ඔව්, ක්‍රීඩකයා දිව එනවා මේ අවස්ථාවේදී. ඔව්, පන්දුව යවනවා. කඩු රකින්නාට පන්දු රැක ගැනීමට අවස්ථාවක් නෑ. ඒ අතරතුරේදී ඔවුන් එක ලකුණක් සඳහා පැති මාරු කරනවා..